I'm not going to take a good one.
ගාලු නගරයට එකතු වෙන්න මිනිස්සු කක්ක ගත්තානේ ගාලු නගරයට එකතු වෙන්න මිනිස්සු අපි අයිතිවාසිකම් ඉල්ලන්න අපි අයිතිවාසිකම් ඉල්ලන්න මුන් ගෙදර යවන්න ගාලේ අවිට අගාලවට ඉන්න ඔබ සීළු දෙනාටම ආරාධනා කරනවා මෙතන දෙන්නේ තුන්දෙනේ පොඩි සුළු ප්‍රමාණයක් විතර උදේපාන්දර හිටියේ එනිසා තමයි ඔවුන් මේ අට්ටාලේ ගලවා දමලා ඒ සාර්ථක වීම කරා කියන බලාපොරොත්තු ගන්නට ගියේ එනිසා හැකි සීළු දෙනාටම ආරාධනා කරනවා ගාල ප්‍රදේශයේ ඔබ සිටිනවා නම් දවසේ ගාල ජනතාව සීළු දෙනාටම සහයෝග දක්වන්න හැකික්මනින් මෙම ස්ථානට පැමිණෙන්න කියලා ගාල ප්‍රධාන බස් නැවතුමට කිසිදු හේතුවක් නැතුව පොලිසිය ඉහළින් පැමිණි ඕඩරයක් බව පවසමින් මේ වෙලාවේ සීළු අට්ටාලේ ගඩාදම ඔබට දැක ගන්න පුළුවන් වර්ෂාව මේ හැම දෙයක්ම එක්ක මේ සියලු බඩු මේ දහම් කෑම බීම මේ සියලුම මෙතන රඳවා තබාගෙන තවර සිදු වෙලා තියෙනවා ඇකි කෙනෙක් වේ නම් මේ ස්ථානට ගාලට දැන් පුළුවන් හැම කෙනෙක්ම සම්බන්ධ වෙන්න සහභාගි වෙන්න මෙතන මිනිසුන් වටපිටින් මිනිස්සු අපිට ගොඩක් උදව් කරනවා නමුත් මේ වෙලාවේ ගාලේ ජනතාව දකුණු ජනතාව තනි කරන්න බෑ ඔබ සීල දෙනාට පැමිණීමට ආරාධනා කරනවා කොහේ වුණත් තැනකට කරාද නාමල් රාජපක්ෂ ඉස්සරහා කොයි නීති පොත් කරන්න පොලිස් දෙපාර්තමේන්තුවේ රොත්ත පුරුත්ත ගිහිල්ලා ඉන්නවා එතකොට කොහො උන්ට ඇරෙයි නීතිය එනිසා අපි කියනවා ජනතාවගේ අරගල අරගල තවදුරටත් මෝදු වලින් පාරට බහිනවා ඒ නිසා ඔය පොලිසිය දාලා ආණ්ඩුවේ බද්දලයෝ ආණ්ඩුවේ එන්ජියන්ට මේ අරගල නවත්තන්න බෑ කියන එක අදහස් ගන්න මෙතන හිටියා ඒක පොලිස් කප්පෙටයි නේ මෙතනට මොකද බඳගෙන එන්නේ මේ මූලවත් හොලන්න අපිට හම්බුන්නේ අපි අඩු වෙනකොට කාන්දේ අඩු වෙනකොට ජනතාව පීඩාවට පත් කරන ගෝඨා බෙලගේ බැසිල්ලගේ ආණ්ඩුව ගෙදර යවලා ජනතාව පාරට වයින්න කියලා අපි කියනවා ජය වේවා අරගලයට අරගලයට ජය වේවා අරගලයට ඊයේ මේ තියෙන්නේ මේ වෙනකොට ගාල්ල පොලිසිය විසින් ගලවා දමන ලැබූ ප්‍රධානම නාම පුවරුව මේ ගාල්ලේ දකුණු ජනතාවගේ ගෝටාගෝගම ඉදි කරලා දැනට දවස් දෙක දෙවනි දවස ප්‍රධාන පුවරුව සහ එකම කට්ටාලය කඩා බිඳ දැනුවා මේ තියෙන්නේ ඒ කඩා බිඳම ප්‍රධානම සටන් පුවරුව මේ සියලු බඩු මේ වෙන විට අට්ටාලිය කඩා දැමීම නිසා වර්ෂාව මේ සියලු දේම ආරක්ෂා කරගන්න සිද්ධ වෙනවා මේ බිස්කට් මේ හැමදේම ලැබුණු මිනිසුන්ට ඊයේ රාත්‍රියේ බොහෝ පිරිසක් මේ ස්ථානයේ සිටියා ඉතින් අද උදෑසනකට ඔවුන් රැකියා සඳහා පිටත් යාම සූදානම් නිසා පොලිසියෙන් පැමිණ සිටි සුළු පිරිසට සමග ගැටුම්කාරී තත්ත්වයක් ඇතිවෙන්නට උත්සාහ කරා නමුත් ඒ තත්ත්වය සමනය කරා නමුත් කියන්න ඕනේ ඇත්තටම පොලිස් නිලධාරීන්ගෙන් ලොකු වරද එහෙම කිසි වරදක් සිදු වුණේ නැහැ ඒකයි වංකම කියන්නට ඕනි මොකද ඔවුන් ඔවුන්ගේ රාජකාරිය කරා නමුත් ඒ රාජකාරිය කරන මොහොතේ ඔවුන්ට කිසිම හේතුවක් තිබුණේ නැහැ මේක ඉවත් කරන්නට ඉහළින් ලැබුණු ඕඩරයක් බව විතරයි ඔවුන් පුන පුනා පවසා සිටියේ ඒ නිසා ඉහළින් දෙන නියෝග
වලට බයේ මිනිස්සු මේ පාර 225වත් ජනාධිපතිටවත් ගෝඨාභයට බයවත් මිනිස්සු මේ ගමන අතර වෙන්නේ ඔබ දකින්නට ඇති පරණ වීඩියෝ මම පෙන්නවා මේ සියලුම ජනතාව සහයෝගය ලබා දුන්න අන්තිමට පොලිසියෙන් යන්නට ගියා නමුත් ඔවුන් කොයි මොහොතේ පැමිණ නැවතත් මේ මට්ටාලේ කඩා දැමීම පිට පියවර ගන්නවා නිමිතයි එනිසා හැකියට ආරාධනා කරනවා ගාල්ලවට සිටින අයට සම්බන්ධ වෙන්නට කියලා මේ ස්ථානයට දකුණේ ජනතාව තනි කරන්න නැතුව ගාල්ලේ මේ පටන් ගත්තු ගෝල්ෆේස් නොනිදන අරගලයට සහයෝගයක් පිණිස සහ සහෝදරත්වය දැක්වි කරන්නේ ගාල්ලෙත් මේ ආරම්භ කරන ලැබේ අදට දවස් දෙකයි දෙවෙනි දවසේ තමයි මේ සිදුවීම සිදු වුණේ හැකි කෙනෙක් වෙනනම් ගාල්ලවට ප්‍රදේශයට පැමිණෙන්න සහාය වගේම උසස් කොළ ස්ථාරින්ද මතක් කර සිටිනවා ඒ වගේම දේශපාලන නීච අදම මිනිසුන්ට මතක් කරනවා කිසිම දවසක හැමදාම මිනිසුන් නිහඬ වෙන්නේ නැහැ මිනිස්සු හඬ අවදි කරපු දවසට ඔය හැමෝගෙම කටවල් පෙදි ගැලවෙනවා ඒ නිසා දැන් මිනිස්සු කාටවත් බය ජීවත් වෙන්නේ නැහැ මිනිස්සු සාධාරණයි නම් සාමකාමී උද්ඝෝෂණයක් සාමකාමී දෙයක් විතර සිදු වුණේ මම දවස් දෙකම මේ ස්ථානයේ සිටියා කිසිදු කෙනෙකුට කිසිදු හිංසාවක් පීඩාවක් කරදරයක් සිදු වුණේ නැහැ ඒකයි මිනිස්සු වේදනාවෙන් කෑ ගහන්නේ හැක් කෙනෙක් ඉන්නවා නම් ගාල්ල ප්‍රදේශයට සම්බන්ධ වෙන්න දකුණු නිස්තන්නු කර මේ වෙලාවේ සම්බන්ධ වෙන්න පැමිණෙන්න